මේකෙදි අපි බලමු මෙන්න මේ වගේ කොහොමද මේ ඩෙස්ක්ටොප් එක zoom කරගන්නේ කියලා. මෙන්න මේ වගේ ආයි zoom out කරගන්න පුළුවන්, zoom in කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන icon එක අපි බලමු. මේක Windows වලම තියෙන option එක. ඒකට මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝ Windows එකයි plus button එකයි press කරන්න ඕන. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන search bar එකට ගිහිල්ලා type කරන්න magnify කියලා. magnify tool එක ඔන්න ඕක. ඊපස්සේ මේකේ තියෙනවා plus icon එක වෙයි minus icon එක වෙයි. මේකේ මම plus එක click කරලා බලන්න මොකද වෙන්නේ කියලා. මේ මෙන්න මේ වගේ. ඊපස්සේ mouse එක අපි යහට මෙහාට ගෙනිච්චා. මම මෙන්න මේක ගන්නම් කොහොමද fold option කියන එක අරගෙන මෙන්න මේක මේ. දැන් මෙතනට අපි ටිකක් zoom කරලා බලමු මොකද වෙන්නේ කියලා. මේක control alt mouse wheel එක මේ scroll කරාම ඔයගලන්ට zoom in zoom out මේ වෙනස් කර කර බලන්න පුළුවන්. ඒත් මේ plus එකයි minus එකයි වෙන්නේත් ඒකම තමයි. ඒක මේ Windows එකයි plus key එකයි Windows එකයි minus key එකයි press කරාමත් ඒකම තමයි වෙන්නේ. zoom වෙනවා zoom out වෙනවා මෙතන තියෙනවා මේ option තව කට්ටියක්. මෙතනින් පුළුවන් මේ change animation speed එක වෙනස් කරගන්න. ඒ කියන්නේ මේ zoom in වෙන speed එකයි zoom out වෙන speed එකයි වෙනස් කරගන්න පුළුවන්. මේකේ තව settings වගේක් තියෙනවා. මේක ඇතුළට ගියාම මෙන්න මේ zoom level එක ගන්න පුළුවන්. ඒ කියන්නේ 100%ම zoom out වෙනවද zoom in වෙනවද නැත්නම් 50%ක් වෙනවද කියලා පොඩි ප්‍රමාණයක් නම් අපිට ඕන. ඒක වෙනස් කරන්න ඕන. දැන් ඔයගොල්ලන්ට වෙන මෙතන 150 වුණා. මේ මේකද පුළුවන් මෙන්න මේ වගේ VS code වලින් කරන code එකදී code එක zoom out කරන්න zoom in කරන්න. ඊට පස්සේ මේ sublime text වලින් තියෙන code එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට පුළුවන් zoom in zoom out කරලා ටියුටෝරියල් කරන්න. ඊට පස්සේ තියෙනවා මේ film overall. මේකත් මම settings වල මෙන්න මෙතනට වල මෙන්න මේක zoom කරලා වෙන්නන. මෙන්න මේ වගේ ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන් මෙන්න මේ magnify tool එකෙන්. මම හිතනවා මේක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්නද කියලා. එහෙම නැත්නම් like එකක් දාලා comment එකක් දාන්න ඔයගලන් අදහස් මොකක්ද කියලා.